අයිබෝන් ඉතින් අද අපි අරන් ගන්න තියෙන රුපියල් 50000ක වගේ බජට් එකකට සුපිරිම PC build එකක්. ඉතින් ගොඩක් කට්ටිය ලැබුවත් තමයි රුපියල් 50000 60000 වගේ බජට් එකකට PC build එකක් බිල්ලා තියෙන්නේ. ඉතින් අද අරන් ගන්න තියෙන රුපියල් 50000ක බජට් එකකට PC build එක. ඉතින් i5 16 processor unit එක 16GB RAM දාලා සුපිරිම PC එකක් තමයි අද අපි build කරන්න යන්නේ. ඉතින් මොකටද වැඩි කතා කරන්නේ? අපි වීඩියෝ එකේ බලමු මේ PC එක මොකද build වෙන්නේ. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හරිද අපි බලමු අපි අද තෝරගෙන තියෙන පාර්ට්ස් මොනවද? ඉතින් ඉස්සෙල්ලාම අපි ප්‍රොසෙසර් එක පැත්තට ගියොත් ඉතින් මම මේ ප්‍රොසෙසර් එකේ මේ බිල්ඩ් එක තෝරගෙන තියෙන්නේ Intel Core i5 6 Gen ප්‍රොසෙසර් එකක්. ඉතින් 6 Gen i5 ප්‍රොසෙසර් එකක්. ඉතින් දැනට සාමාන්‍ය Forza Horizon 5 තෝර Days Gone, Ghost of Tsushima වගේ Spider-Man remastered වගේ ගේම් සාමාන්‍ය medium high වගේ graphics දාලා play කරගන්න පුළුවන් ප්‍රොසෙසර් එකක්. ඉතින් මේක ඉතින් ගොඩක් හොඳ ප්‍රොසෙසර් එකක්. ඉතින් රුපියල් 12000 වගේ තමයි මම අද මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාවේ ප්‍රයිස් වෙන. ඉතින් ප්‍රයිස් වල මොකක්ද තිබ්බොත් අනිවාර්යයෙන්ම ඔයාලට mdcomputers.lk වෙබ්සයිට් එකට ගිහින් ප්‍රයිසස් වල මිල ගණන් වල අප්ඩේට් වෙන්න. ඉතින් මේ බිල්ඩ් එකේ මම මදර්බෝඩ් එක තෝරගන්නේ H110 මදර්බෝඩ් එකක්. ඉතින් RAM slot දෙකක් එනවා. ඒ වගේම සාමාන්‍ය normal build quality එකක් තියෙන. ඉතින් features සාමාන්‍ය high-end board එක වගේ නෑ. ඉතින් budget එකත් එක්ක හොඳ motherboard එකක්. ඉතින් H110 motherboard එක තමයි මම මේකට තෝරගන්නේ. ඉතින් ඔයාලට Gigabyte Asus වගේ random brand එකේ motherboard එක ගන්න පුළුවන් MD කන්ට්‍රෝලර්. ඉතින් motherboard එක price වෙන්නේ රුපියල් 10500ක් වගේ මුදලක් තමයි. ඉතින් අපි බලමු මේකේ RAM එක පැත්තට. ඉතින් RAM එක විදිහට මම මෙතෙන් තෝරගන්න DDR4 8GB RAMs දෙකක්. ඉතින් ඔයාලට ඕන කන්ට්‍රෑක්ට් එකක් උනත් යූස් කරන්න පුළුවන් ඔයාලගේ බජට් එක අනුව. ඉතින් මම මෙතනදී RAMs දෙකක් යූස් කරනවා. අපේ RAM port දෙකම හැබැයි full වෙනවා. ඔයාලට ඉස්සරහදී RAM එක අප්ග්‍රේඩ් කරන්න බැහැ මෙතනදී. ඉතින් ඔයාලට motherboard එක සාමාන්‍යයෙන් B150 වගේ board එකකට ඔයාලට බජට් තියෙනවා නම් යන්න. ඒකට ඔයාලට ඉස්සරහට RAM එකක් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මම storage device විදිහට 500GB normal desktop hard disk යූස් කරනවා. ඉතින් මට ඔයාලට RAM එකට ගිය බජට් එක කියනවා. ඉතින් RAM එකට DDR4 8GB එක RAM එක රුපියල් 5400ක් වගේ වෙන්නේ. ඉතින් අපේ RAMs දෙකටම රුපියල් 10800ක් වගේ ප්‍රයිස් වෙලා තියෙනවා. ඉතින් මේකෙදි hard disk විදිහට 500GB normal desktop hard disk තමයි යූස් කරන්නේ. ඉතින් අපිට hard disk එකට ගිහිල්ලා රුපියල් 3200 වගේ මුදලක්. ඉතින් මම power supply එක විදිහට තෝරගෙන තියෙන්නේ 500 watt normal supply එකක්. ඉතින් ඔයාලට 500 watt gaming supply එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී budget එකත් එක්ක 500 watt normal supply එකක් තමයි තෝරගන්නේ. ඉතින් මේ power supply එක price වෙන්නේ රුපියල් 3600ක් වගේ මුදලක්. ඉතින් ඒත් එක්කම අපි යමු අපේ casing එක පැත්තට. ඉතින් මම මෙතන casing එකකින් සාමාන්‍ය ටිකක් stylish පැත්තක් බලලා තෝරගෙන තියෙන්නේ Rubix V8 කියන gaming casing එක. ඉතින් white edition එකකින් එන්නේ. ඉතින් ඔයාලට මේ පැත්තෙන් බලන්න පුළුවන් ගයිඩ් ෆොටෝ එකක්. ඉතින් ගොඩක් ලස්සන casing එකක්. රුපියල් 8000ක් වගේ මුදලකට තමයි මේ casing එක price වෙන්නේ. ඉතින් ඊළඟට අපේ processor එක cool කරන්න අවශ්‍ය cooler. ඉතින් Intel stock cooling එකට වඩා කොමනක් recommend කරන සාමාන්‍ය aftermarket cooler එකට යනවා නම් හොඳයි. ඉතින් මේක නම් high frost කියන brand එකකින් මම හිතන්නේ W120 කියන CPU cooling fan එක තමයි මම දැන් තෝරගන්නේ. ඉතින් රුපියල් 2900ක් වගේ මුදලකට ඔයාලට මේ cooler එක බිලි කරනවා. ඉතින් RGB effect එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට ලස්සන කියන බලනවා නම් ඉතින් ඒත් එක්කම මේකට තව දෙයක් ඇඩ් වෙන්න ඕනේ. ඉතින් ඔයාලා ලස්සන බලන්න එතනට මම තෝරගෙන තියෙනවා normal RGB lighting එකක් කියන normal fans දෙකක්. ඉතින් එක fan එක රුපියල් 1900ක්. ඉතින් fans දෙකට රුපියල් 2600ක් price වෙලා තියෙනවා. ඉතින් අපිට මේ PC build එකට සම්පූර්ණයෙන්ම cost වෙලා තියෙන්නේ රුපියල් 53600ක් වගේ මුදලක්. ඉතින් ඔයාලට රුපියල් 53600ක් වගේ මුදලට ඔයාලට මේ build එක කරගන්න කොහොමද MD කම්පියුටර් සායතනෙන්. ඉතින් ඔයාලට මේ PC එක මේ විදිහට build කරන්න ඕන එකක් නෑ. ඔයාලට ඕන පුළුවන් ඔයාලට 16GB RAM මම මෙතන දාලා තියෙනවා. ඒකට ඔයාලට 8GB යූස් කරන්න පුළුවන්. ඔයාලගේ බජට් එක ගන්න. ඉතින්
රුපියල් 5000ක් වගේ එනවා RAM එක 16GB එක 8GB එකක්. ඉතින් ගොඩක් ලොකු එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම ඔයාලට කේසින් එකෙන් ඔයාලගේ ප්‍රයිස් එක කට් ඩවුන් කරගන්න පුළුවන්. ඒ වගේම මම මෙතනදී RGB ෆැට්ස් එකක් යූස් කරලා දෙනවා. ඔයාලා ලස්සන බලන්න නැත්නම් ඔයාලා ඒ ෆැට්ස් එක නැතුව යූස් කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම මේ බිල්ඩ් එක ගැන මොකද හිතේ කියලා අනිවාර්යෙන් බලන්න කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොයන්න අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඉතින් channel එක subscribe කරලා නැත්නම් දැන්ම ඔයාලට subscribe button එක click කරලා bell icon එකත් all දාලා තියාගන්න. ඉතින් අදට මම ගිහින් එන්නම්. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.